අපිට මෙහෙම නීති කැටුම්පත් ගෙනල්ලා රටක් විදිහට නෛතිකව අපිට පුළුවන් ද එහෙම ආයතන එහෙම අන්තර්ජාල සේවා සපයන අතරමැදි ආයතන වලට හෝ මේ කියන ප්ලැට්ෆෝම් එකේ ඉන්න අයට නීතිමය ක්‍රියාමාර්ග ගන්න. ඉස්සෙල්ලා මේ වගේ පනතක් ගේන්න කලින් අධ්‍යයනය කරලා බලන්න ඕනේ. මේ වගේ පනත් ගෙනාපු රටවල් වලට මොකන්ද මේ නීතියට වෙලා තියෙන්නේ. මේක අදාළ අධිකරණ අමාත්‍යවරු මේ වැඩේ කරේ නැහැ. දැන් මොකක් හරි ප්‍රශ්නයක් වෙලා. එහෙම වුණොත් එම්ම සගබ මහත්තයව ගේන්න පුළුවන් ද අපිට කොයි හරි උසාවියකට. අපිට යාට සිතාසියක් යවන්න පුළුවන්. හැබැයි මේකේ විධාන දෙන්න තමයි උත්සාහ කරන්නේ. මේ මොහොතේ අවශ්‍යතාවය තියෙන්නේ කොයි හරි තැනක Tamanට විරුද්ධව පෝස්ට් එකක් දාන්න. කොල්ලෙක් කෙල්ලෙක්ව අත්අඩංගුවට ගන්න. කොයි හරි තැනක මොකක් හරි සිද්ධියක් ගැන ලයිව් එකක් දෙන්න. කොල්ලෙක් කෙල්ලෙක්ට අත්අඩංගුවට අරගෙන ඉර කරන විදිය. මෙතන මේ විධාන නිකුත් කිරීමේ බලය කිව්වහම මනෝජ් මහත්මයා මේකේ තියෙනවා සම්නිවේදනය මේ යම්කිසි මේ තහනම් ප්‍රකාශයක් පළ කරනු ලැබ ඇති හෝ සම්නිවේදනය කරනු ලැබ ඇති හෝ යම් තහනම් ප්‍රකාශයක් සම්නිවේදනය කිරීම සඳහා ස්වකීය සේවාවන් භාවිතා කරනු ඇති තැනැත්තන්ට ඒ වගේම මේ සේවා සපයන්නන්ට හෝ අන්තර්ජාල අතරමැදියන්ට දැන් මේක සරලව අපි විග්‍රහ කරගත්තොත් මේ කියන්නේ අන්තර්ජාල සපය සේවා සපයන ආයතන එතකොට ජාත්‍යන්තර මට්ටමින් පිළිගත් නව මාධ්‍ය හසුරවන අන්තර්ජාල හා සම්බන්ධ වෙච්ච ආයතන ඒ කියන්නේ මදුසාන් අපි ඔබ සරල කරලා කිව්වොත් ඔව් අපිට සේවා සපයන දුරකථන ආයතන ටික දුරකථන ආයතන සහ මේ ඊට අමතරව ජාත්‍යන්තර මට්ටමේ කියන ජාත්‍යන්තර මට්ටමේ Facebook වේවා Twitter වේවා YouTube වේවා Instagram වේවා TikTok වේවා ඒ platform ටික ඔව් දැන් මනෝජ් මහත්තයා දැන් මට තියෙන ප්‍රශ්නේ අපිට මෙහෙම නීති කැටුම්පත් ගෙනල්ලා රටක් විදිහට එක පැත්තකින් මම මේ ප්‍රශ්නේ අහන්නේ නෛතිකව අපිට පුළුවන් ද එහෙම ආයතන එහෙම අන්තර්ජාල සේවා සපයන අතරමැදි ආයතන වලට හෝ මේ කියන ප්ලැට්ෆෝම් එකේ ඉන්න අයට නීතිමය ක්‍රියාමාර්ග ගන්න එක ඒ නීතිමය පැත්ත දෙවෙනි ප්‍රශ්නේ දැන් අපි එහෙම ගන්න යද්දී අපි එහෙම අනපනත් කැටුම්පත් ගේනවා නම් අපි රටක් විදිහට කොහෙටද යන්නේ සහ මේ කාරණාව අපිට පැහැදිලි කරගන්න පුළුවන් නම් කොහොමද ඔබතුමා කිරීමක් කරොත් දැන් අපි Facebook සමාගම ගත්තොත් ජනිත සාමාන්‍යයෙන් කියනවනේ මේ ලෝකේ ඉන්න ජනගහණයටත් වඩා වැඩි ප්‍රමාණයක් තමයි මේකේ ඉන්නේ කියලා. එතකොට ඒ වගේ ලොකු කම්පැනි එකකට දෙකෝටියක් ඉන්න රටක් ලොකු මාකට් එකක් නෙමෙයිනේ. ඉතින් වීසි කරලා ගන්න පුළුවන්. ඕක තමයි ලක්න ප්‍රධානම කාරණාව. ඒ කියන්නේ ඇත්තටම මේ ආයතන වලට ලංකාවේ ඉන්න මේ ප්‍රමාණය නොසලකා හැකිය හැකි තරම් කුඩයි. එතකොට අපි මේ ලෝකේ වටෙන් අනිත් පැත්තට තල්ලු වෙන අපිව තියාගන්න ෆයිට් එකක් දෙයිද මේගොල්ලෝ? හොඳයි මනෝජ් මහත්මයා අපිට පැහැදිලි කරලා දෙන්න මේ නීතිමය වශයෙන් කරන්න පුළුවන්ද? ඒ කියපු කාරණාත් එක්ක මම කියන රමිල කිව්වා වගේම මේ වෙලාවේ ලංකාවේ සමාජ මාධ්‍ය මේ පාවිච්චි කරන මිලියන 12ක් විතර වගේ ප්‍රමාණයක් ලංකාවේ ඉන්නවා. ඒ කියන්නේ ලක්ෂ 120ක් විතර වගේ ප්‍රමාණයක් ලංකාවේ ඉන්නවා. එතකොට දැන් ඒක තමයි අර මුල් ආරම්භක අවස්ථාවෙත් අපි කියාගෙන ආවේ මේ වගේ ප්ලැට්ෆෝම් හරියට ගත්තොත් 17ක් විතර. ඒ කියන්නේ ඒ වගේ මහා පරිමාණ සමාගම් 17ක් විතර ලෝකේ හඳුනා ගන්න පුළුවන්. එතකොට ඒ අතරින් දැන් ඉස්සෙල්ලාම මේ ලෝකේ ඉස්සෙල්ලා මේ වගේ පනතක් ගේන්න කලින් අධ්‍යයනය කරලා බලන්න ඕනේ මේ වගේ පනත් ගෙනාපු රටවල් වලට මොකක්ද මේ නීතියට වෙලා තියෙන්නේ කියලා. එක දෙවෙනි එක තමයි එහෙම නීතියක් ගේනවා නම් අපි ඒකට නීතිය සම්පාදනය කරනකොට කාවද අපි කන්සල්ට් කරන්න ඕනේ කියලා උපදේශනය ලබා ගන්න අවශ්‍යයි. හරි. යම් කිසි උපදේශනාත්මක සේවයක් මෙතෙන්දී ලබා ගන්න අවශ්‍යයි. මොකද දැන් මේකේ ලස්සන වැඩේ තමයි මේ පනත ගේ මනුෂ්‍යගේ කොටස දෙනවා මම. මේ පනත ගේන්නේ මහජන ආරක්ෂක අමාත්‍යතුමාගේ නියමේ පරිදි. ඒ කියන්නේ මහජන ආරක්ෂක අමාත්‍යංශයෙන් තමයි මේ පනත ගේන්නේ. දැන් මේ පනත මහජන ආරක්ෂාවට අදාළ වෙන්නේ කොහොමද? එතකොට පළවෙනි දේ ලංකාවේ ජනමාධ්‍ය අමාත්‍යංශයක් තියෙනවා. ඊට අමතරව මම දන්නේ ඩිජිටල් අමාත්‍යංශිකුත් තියෙනවා. හරිද? එතකොට ඒ කියන මූලිකම අමාත්‍යංශ දෙක මග ඇරලා අදකොට මේක අධිකරණ අමාත්‍යංශ අපි දුමු ට්‍රැඩිෂන් එකක් විතර නීතියක් පනක් කිරු මත අධිකරණ අමාත්‍යංශිනුත් මේ කියන්නේ. මේ කියන්නේ මහජන ආරක්ෂාව සහ සාමය පිළිබඳ අමාත්‍යංශය හරහා තමයි මේ කියන්නේ. එතකොට අපි බලන්නේ ඇයි ඒක එහෙමුනේ කියලා. හරිද? එකක් තමයි අපිට තියෙන කියවීම මේක අදාළ අධිකරණ අමාත්‍යවරු මේ වැඩේ කරේ නැහැ. කරේ නැත්තේ මොකද මේක මම හිතන විදිහට අලි සබ්‍රිය අමාත්‍යවරයා අධිකරණ අමාත්‍යවර හැටියට ඉන්නවා සිංගප්පූරුවේ ඒ අදාළ පනත් කෙටුම්පත උනේ ඒ වෙලාවේ මං හිතන්නේ අලි සබ්‍රිය අමාත්‍යවරයාට යම් විශේෂ සම්බන්ධතාවයක් තිබ්බා සිංගප්පූරුවත් එක්ක ඒ නිසා ඒ හැදෑරීමත් එක්ක තමයි ඒක ගේන්න උත්සාහ කරේ හැබැයි ලංකාවේ ඉන්න
ජනමාධ්‍ය සහ මේ මේ සමාජ මාධ්‍ය සම්බන්ධයෙන් විද්වත් කියනවා මෙව මෙහෙම ගේන්න පුළුවන් පණක් නෙමෙයි මොකද මේක ගේන්න වෙන්නේ එකඟතාවයක් මත එතකොට මේ එකඟතාවය හදා ගන්න වෙන්නේ අපි අර කියන platforms එක්ක එතකොට ඒ මූලික platforms එක්ක අපි මේ එකඟතාවය හදා ගන්න ඕනේ එතකොට ඒ එකඟතාවය හදාගන්නේ නැතුව මේ ගේන පණක් කෙටුම්පත් අපිට ක්‍රියාත්මක කරන්න බෑ ඒකයි මම මුලින්ම හෙව්වේ දැන් මොකක් හරි ප්‍රශ්නයක් වෙලා එහෙම වුණොත් එම්ම සගබ මහත්තයව ගේන්න පුළුවන් ද අපිට කොයි හරි උසාවියකට අපිට යාට සිතාසියක් යවන්න පුළුවන් ද එතකොට ඒක ක්‍රියාත්මක කරන්න බෑ හැබැයි මේකේ විධාන දෙන්න තමයි උත්සාහ කරන්නේ හරිද විධාන දෙනවා කියලා මේකේ මූලිකම දේ තමයි මෞෂාන් අපි විශ්වාස කරන්නෙම මේකේ අර මේ අපි කතා කරන ප්‍රායෝගික නීතිය ක්‍රියාත්මක කිරීම කියන තැන ගැන රජයට අවශ්‍යතාවයක් නැහැ මේ මොහොතේ අවශ්‍යතාවය තියෙන්නේ කොයි හරි තැනක Tamanට විරුද්ධව පෝස්ට් එකක් දාන කොල්ලෙක් කෙල්ලෙක්ව අත්අඩංගුවට ගන්න කොයි හරි තැනක මොකක් හරි සිද්ධියක් ගැන ලයිව් එකක් දෙන කොල්ලෙක් කෙල්ලෙක්ට අත්අඩංගුවට අරගෙන හිර කරන විදියක් හරිද ඒ ඇරෙන්න දැන් මේ ඔය ශාන්ත බණ්ඩාර කියන කතා මේකේ නැහැ හරිද මේකේ නැහැ මොකද ශාන්ත බණ්ඩාර එනම් මේ පනත කියවලා තියෙන වගන්ති තුන විතරයි හරිද මේකේ ළමා අපයෝජනය ගැන තියෙනවා අපි කියන්නේ හොඳයි හරිද හැබැයි ඒකට දැනටත් නීති තියෙනවා හරිද ඊට පස්සේ මේකේ වංචා කිරීම ගැන තියෙනවා හරි දැන්ටත් සයිබර් ක්‍රයිම්ස් ගැන ලංකාවේ නීති තියෙනවා එහෙමනම් කරන්න ඕනේ සයිබර් ක්‍රයිම්ස් ඇක්ට් එක ඇමෙන් කරලා ඒක තව ඩෙවලොප් කරන එක හරිද හැබැයි මේ ඒක එහෙම තියලා මේකේ පැහැදිලිව පේනවා ඒක අමිල ගත්තා පැහැදිලිව පේනවා මේ පනත ඇතුලේ ක්‍රියාත්මක වෙන්නේ මේ පනතේ තියෙන වගන්ති 57ක් හරි වගන්ති 57ක් තියෙන මුළු පනතෙම ඒ වගන්ති 57න් ශාන්ත බණ්ඩාර දැක්කේ ඔය තුන විතරයි හරි එතකොට වගන්ති 57කින් තුනක් ගැනනේ ශාන්ත බණ්ඩාර මේ කියන්නේ එතකොට අනිත් 54 මොනවද හරි ඒ 54න් 20කට 30කට වැඩිය තියෙන මනුෂයන් මේ මර්ධනකාරී කාරණා හරිද මර්ධනකාරී කාරණා ඒකෙන් සැලකිතු ප්‍රමාණයක් ඕගොල්ලෝ මතු කරනවා වගේම ප්‍රායෝගික නීතියක් හැටියට රට තුල ක්‍රියාත්මක කරන්න බෑ